ආයිබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ලුණු ගෙඩියකින් හදන්න පුළුවන් රසවත් බත් එකක්. අපි බලමු මේ එළවලු ගණන් කාලේ අපිට රාත්‍රී ආහාරයට ලුණු ගෙඩියකින් රසවත් බත් එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මුලටම පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි දෙකක් පමණ එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට මම කරාබුනටි දෙකකුයි කරදමුංගු කරලකුයි එකතු කරගන්නවා. දැන් ඒ තෙල් එකටම හැමම රම්පෙ ඉත්තක් කරපිංච ටිකක් දාගන්න ඔහොමම. ඊට පස්සේ මම පොඩියට කපාගත්ත පොඩි ලුණු ගෙඩියක් අරගන්නවා. මේ ටික ඔක්කොම අපි හොඳට තෙලේ බෙද ගන්න ඕනේ. මේකට ඉඟුරු සුදු ලුණු දාන්න ඕනේ කියලා නෑ. ඔයාලට කැමති නම් ඉඟුරු සුදු ලුණු එකතු කරගන්න පුළුවන්. මම දැන් මේකට බටර් ටිකක් එකතු කරගන්නවා. ඔයාලා මාජරින් ඇස්ට්‍රා ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන් මෙතනට. බටර් ටික හොඳට දිය වුණාට පස්සේ මම ඒකට 3-5 තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. මිරිස් කුඩු තේ හැන්දක්, කෑලි මිරිස් තේ හැන්දක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් ඔයාලා රස අනුව එකතු කරගන්න. දැන් අපි මේ ටික හොඳට කවලම් කරගන්න ඕනේ තෙලේ. මේක හොඳට තෙලේ බෙදෙන්න ඕනේ. ඒ ටික තෙලේ හොඳට බැදුනට පස්සේ මම දැන් මේකට එකතු කරනවා සෝයා සෝස් මේස හැඳි 4ක් විතර. ඒ වගේම තක්කාලි සෝසුත් එකතු කරගනවා මේස හැඳි 3ක් විතර. දැන් අපි මේ ටික හොඳට කවලම් කරගන්න ඕනේ. දැන් මගේ සෝස් ටිකයි ලුණු ටිකයි හොඳට කවලම් වෙලා තියෙන්නේ. මම දැන් මේකට මගේ ඉතුරු වෙච්ච බත් ටික එකතු කරගන්නවා. දැන් අපි ලිපේ ගෙන්දර ටිකක් අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ මේ බත් ටික ඔක්කොම හොඳින් කවලම් කරගන්න ඕනේ. මේකට ඕගලන්ට බාස්මති බත්ම කියලා අවශ්‍ය නැහැ. ඔයාලට ඕන හාලක් මේකට එකතු කරගන්න පුළුවන්. රතු හාල්, සුදු හාල් ඕන එකක් නාඩු හාල් වලින් උනත් මේක හදාගන්න පුළුවන්. විනාඩි 1මාරක් විතර හොඳට මේ බත් ටික ලිපේ රත් කරගෙන ඉවරනාට පස්සේ ලිප නිමා ගන්න. අපි දැන් බලමු අපි හදාගත්ත රයිස් එක කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රයිස් එක. මේකට වැඩි වේදමක් යන්නෙත් නෑ, එළවලු අවශ්‍ය වෙන්නෙත් නෑ. එක ලුණු ගෙඩියකින් මේ වගේ රසවත් ආහාරයක් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මාව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මං තවත් අලුත් කෑම වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම ඔයාලා හම්බ වෙන්න එන්නම්. ඔයාලට සුබ දවසක්.